channel එකට කවුරුත් පිළිගන්නවා. අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන quick preview එකක්. අපි වීඩියෝ එකට යන කලින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පරිදියට subscribe button එක click කරලා එහේ හැම bell icon එක click කරන්න. වීඩියෝ එක කැමති නම් like කරන්න. මේ වීඩියෝ එක ඔයාගේ social account වලට share කරන්න. ඔයාලට මොනවද දැනගන්න දෙයක් තියෙනවා නම් tech ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට මොනවද අපේ comment section එකේ comment කරන්න. අපි යමු මොකද්ද මේ device එක කියලා බලන්න. අපි අද කතා කරන්න යන්නේ Xiaomi device එකක් ගැන. Xiaomi කියන්නේ අඩු මිලට හොඳම device දෙන සමාගමක්. මේ ෆෝන් එක ගැන කතා කරන්න කලින් මේ ෆෝන් එක අලුත්ම ආපු ෆෝන් එකක්. ඔක්තෝබර් මාසෙ තමයි රිලීස් වුනේ. අපි යමු මොකක්ද ෆෝන් එක කියලා බලන්න. මගේ අතේ තියෙන Redmi 8 Xiaomi Redmi 8 කියන device එක. මේක ඔක්තෝබර් මාසෙ රිලීස් වෙච්ච අලුත්ම device එකක්. ඒ වගේම මේක ඔයාලට අඩුම මුදලකට ගන්න පුළුවන්. මම අද quick review එක අරන් ඇවිල්ලා තියෙන්නේ ටික දවස් පාවිච්චි කරලා experience එක අරගෙන ඇත්තටම මේක මිල කරන්න පුළුවන් ගානට වටිනාකමක් තියනවද කියලා කතා කරන්න. අපි යමු ෆෝන් එක ගැන තවදුරටත් කතා කරමු. Xiaomi Redmi 8 කියන device එක. මේ device එකේ display එක ගැන මුලින්ම කතා කරොත් මේකට ඇවිල්ලා තියෙන්නේ water drop notch එකක් එක්ක අඟල් 6.2ක display එකක් තමයි ඒගොල්ලෝ මේකට නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම අපි කතා කරොත් මේ display එකේ 81.8 screen to body ratio එකක් තියෙනවා. ඒ වගේම IPS LCD display එකක් තමයි ඒගොල්ලෝ මේකට ඇතුළත් කරලා තියෙන්නේ. ඒ වගේම මේක ප්‍රොටෙක්ෂන් කරලා තියෙනවා Corning Gorilla 5 කියන version එකෙන්. ඒක ගොඩක් වැදගත් දෙයක් මේ Xiaomi Redmi 8 කියන device එකට. ඒ වගේම මේගොල්ලෝ 720 1520 pixels එක තමයි මේ display එක නිර්මාණය වෙලා තියෙන resolution එක ගැන කතා කරොත්. ඒ වගේම අපි මේකේ body එක ගැන කතා කරොත් අපිට කතා කරන්න තියෙන්නේ මේකේ ඇත්තටම කියනවා නම් gram 188ක් පමණ සාමාන්‍ය බරක් තියෙනවා Xiaomi Redmi 8 කියන device එකේ. මේක සාමාන්‍යයෙන් මගේ අතේ තියාගෙන ඉන්නකොට උනත් සාමාන්‍ය ගොඩක් වෙලා රඳවා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා. මොකද මේ device එක ටිකක් බරින් වැඩි කියලා මට හිතෙනවා. ඒ වගේම මේකේ ඝනත්වය ගැන කතා කරොත් මේකේ ඝනකම නම් ගොඩක් අඩු කරලා තියෙනවා ඒගොල්ලෝ. ඒ වගේම මේකේ SIM setup එක ගැන කතා කරොත් dual SIM අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. nano SIM තමයි අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක dual standby. මේක ගොඩක් වෙලාවට dual standby කියන එක අපිට ලොකු වාසියක් වෙනවා. මොකද ගොඩක් සමහර device වල අපි දැකලා තියෙනවා අපිට පාවිච්චි කරන්න පුළුවන් සමහරක් bands විතරයි. කියන්නේ network bands වෙනස් වෙනවා. අපිට use කරන්න බැ SIM දෙකටම 4G band එක. මේ වගේ ප්‍රශ්න තියෙනවා ඒ වුණාට අපිට Xiaomi Redmi 8 කියන device එකේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා දෙන්න තියෙනවා Xiaomi ආයතනයේ. ඒ වගේම කතා කරොත් අපි මේකේ main camera ගැන කතා කරොත් dual camera setup එකක් තමයි අපිට Xiaomi ආයතනයේ ලබා දෙන්න තියෙන්නේ. මේ camera setup එක ගැන කතා කරොත් මේ camera setup එකත් එක්ක පොඩි flash එකක් ඇවිල්ලා දෙනවා. මේ flash එක පොඩි වුණාට බොහොම clear pure light එකක් තමයි මේකෙන් ඒගොල්ලෝ ලබා දෙන්න තියෙන්නේ. ගොඩක් වෙලාවට මම මේක Apple එකේ දැකපු light එකට ගොඩක් දුරට සමානයි. ඒ වුණාට ඒ තරම් quality නැති වුණාට ඒ හා සමානම flash එකක් මේකට add කරන්න Xiaomi ආයතනය ලොකු උත්සාහයක් දරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. 12 megapixel camera එකක්, aperture එක 1.8ක්. ඒ වගේම ඒගොල්ලෝ අනිත් කැමරා එකට විදිහට ඩුවල් කැමරා setup එකේ අනිත් කැමරා එකට මෙගාපික්සල් දෙකක කැමරා එකක් තමයි ඇඩ් කරලා තියෙන්නේ. ඒ වගේම මේගොල්ලෝ panorama HDR වගේ කැමරින් method ඇඩ් කරලා තියෙනවා මේකේ. ගොඩක් වෙලාවට මට දකින්න පුළුවන් විදිහට මේකේ ඩුවල් කැමරා setup එක අනිත් ඒවාට වඩා ගොඩක් වෙලාවට අපේ background එක blur කිරීමේදී වුණා අපිට මේ අපේ photos check කරන අවස්ථාවේදී බලා ගන්න පුළුවන් වේවාට blur කරන අවස්ථාවේදී වුණත් ගොඩක් වෙලාවට මේ price වල යන අනිත් ෆෝන් වලට වඩා ඉතාමත් වේගයෙන් ඉක්මනින් පැහැදිලිව වැඩ කරනවා කියලා කියන්න පුළුවන් මේ device එක. මේක ඉස්සරහ කැමරා එක එහෙම නැත්නම් selfie කැමරා එක ගැන කතා කරොත් 8 megapixel කැමරා එකක් මේ වගේ ගානකට දෙන Xiaomi ආයතනයේ අවස්ථාවක් ලබා දෙන්න තියෙනවා. මේ වගේ experience එකක් ලබා ගන්න තමන්ගේ users ලට 8 megapixel කැමරා එකක් aperture එක 2.0යි. ඒ වගේම මේකේ අපි අනිත් features ගැන කතා කරොත් sensors ගැන කතා කරොත් fingerprint sensor එක ගොඩක් වෙලාවට කැමරා එකට පහලින් තමයි mount කරලා තියෙන්නේ ඒගොල්ලෝ. ඒ වගේම මේගොල්ලෝගේ compass
sensor එක add කරලා තියෙනවා compass sensor එක අපිට ගොඩක් වෙලාවට Samsung device වල දකින්න නැහැ. ගොඩක් වියදම් කරලා තමයි මේ වගේ device එක compass sensor එක ගන්න වෙන්නේ. ඒත් Apple වල නම් ගොඩක් වෙලාවට ඒගොල්ලෝ මුලින් ඉඳලම compass sensor එක ලබා දීලා තියෙනවා device එකට. ඒක වැදගත් දෙයක් කියලා මම හිතනවා මේ Xiaomi device එකට compass sensor එක ලබා දීම. ඒ වගේම අපි කතා කරලා මේකේ අනිකුත් විශේෂාංග ගැන කතා කරලා wireless FM radio. ගොඩක් වටින දෙයක් ලංකාවට wireless FM radio පාවිච්චි කිරීමේ අවස්ථාව ලබා දී දෙනවා. මම හිතන්නේ ගොඩක් වෙලාවට දකින්න නැහැ ස්මාර්ට්ෆෝන් එක මේ වගේ දෙයක්. මේක ඇත්තටම විශේෂ දෙයක් තමයි Xiaomi ආයතනයෙන් කරලා තියෙන්නේ. ඒ වගේම USB එක ගැන කතා කරද්දී USB එක 2.0 එකක් තමයි තියෙන්නේ. ඒ වුණාට Type C ලබා දෙන්න ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා. මේකේ ඕගොල්ලන්ට OTG පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවකුත් Xiaomi ආයතනයෙන් ලබා දීලා තියෙනවා. තව වැදගත් දෙයක් මට කියන්න තියෙනවා මේක sensors ගැන කතා කරද්දී මට කියන්න බැරි වුණා. IR sensor එක මේ Xiaomi budget phone වලට ගොඩක් වෙලාවට එන දෙයක්. ඒක ඒ විදිහටම මේ phone එකටත් add කරන්න ඒගොල්ලෝ add කරලා තියෙනවා. ඒ වගේම ඒක හොඳ දෙයක්. මොකද IR sensor එක ගොඩක් වෙලාවට ගොඩක් කටියට වටනවා. අපි පාවිච්චි කරද්දී අපේ රටට වගේම වෙනත් රටවල් වලටත් මේ IR sensor එක ගොඩක් වටිනවා. මොකද අපි පාවිච්චි කරන අපේ ගෙදර පාවිච්චි කරන සාමාන්‍ය devices මේක හරහා පාලනය කිරීමේ හැකියාවක් මේ IR sensor එකේ Xiaomi Redmi 8 කියන ෆෝන් එකේ අතරම දීලා තියෙනවා. ඉතින් අපි බැලුවොත් මේක බැටරි එක ගැන විශේෂයෙන්ම කතා කරන්න ඕන. මොකද මේකට ඇවිල්ලා තියෙන්නේ මිලි ඇම්පියර් 5000ක බැටරියක්. මේ වගේ බැටරියක් මේ වගේ මිලකට මේ වගේ ෆෝන් එකකට එන්නේ ගොඩක්ම කලාතුරකින් fast battery charging method එකකුත් එක්ක හොඳ charger එකකුත් එක්ක මේගොල්ලෝ වග බලාගෙන තියෙනවා charging පැත්ත ගැන ගොඩක් හිතලා මේ device එක release කරන්න non removable battery එකක් එහෙම නැත්නම් steel phone එකක් හැටියට මේක කියනවා. ඒ වගේම අපි මේක sound එක ගැන කතා කරද්දී loud speaker අපිට පාවිච්චි කරන්න පුළුවන් 3.5mm jack එකක් එක්ක අපිට headphones පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම active noise cancellation mic එකක් තමයි ඒගොල්ලෝ මේකට add කරලා තියෙන්නේ. මේක ඇත්තටම වැඩ කරන දෙයක්. මම හොඳටම check කරලා දෙනවා. ගොඩක් වෙලාවට active noise cancellation mic එනවා කියනකොට ගොඩක් phone වල noise එක අපිට ඇහෙනවා. ඒ වගේම අපිත් එක්ක කතා කරන අනිත් කෙනාට noise එකක් ඇහෙනවා. මේක මේ Xiaomi device එක තුල ඇත්තටම වැඩ කරන එකක් විදිහට ඇත්තටම වැඩ කරන feature එකක් විදිහට අපිට දකින්න පුළුවන්. ඒ වගේම card slot එක ගැන කතා කරද්දී ඒගොල්ලෝ card slot එකට 512GB දක්වා memory card insert කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඒ වගේම internal memory ඒගොල්ලෝ 32GB device එකක් 3GB RAM එකක් එක්කත් 64GB device එකක් 4GB RAM එකක් එක්කත් enhance කරන්න තීරණය කළා තියෙනවා. ඒගොල්ලෝ user ට ගැළපෙන විදිහට මිලදී ගන්න. මේ brand දෙක අතර එහෙම නැත්නම් මේ internal storage එක RAM එක වෙනස පාදක කරගෙන ඒගොල්ලෝ මිල ගණන් පොඩි වෙනස් කිරීමකට ලක් කරලා දිනවා. ඒත් මේ මිල ගණන් වල ලොකු වෙනසක් වෙන්නේ නැහැ. රුපියල් 2000ක 3000ක වගේ වෙනසක් තමයි මේ ෆෝන් දෙක අතර සිද්ධ වෙන්නේ. අපි මේකේ face recognition තාක්ෂණය ගැන කතා කරද්දී ගොඩක් වෙලාවට තප්පර අඩුම කාලයකදී වැඩ කරන face recognition තාක්ෂණයක් මේගොල්ලෝ මේකට add කරලා තියෙනවා. ඒක ගැන කතා කරොත් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට අපේ facial recognition පොඩි වෙනස් වීමකදී පවා අඳුර ගන්න පුළුවන් විදිහට තමයි ඒගොල්ලෝ මේක හදලා තින්නේ. අපි දැකලා තියෙනවා අපි Apple phone එකේ දැකලා තියෙනවා ඒකේ ප්‍රශ්නයක් තියෙනවා ඒගොල්ලෝ පොඩි වෙනසකදී ඒගොල්ලන්ට අඳුරා ගැනීම හැකියාවක් තිබෙන්නේ නැහැ මුල් version වල. මේ face recognition තාක්ෂණය ඇත්තටම හොඳම ආකාරයෙන් add කරලා තියෙනවා Xiaomi ආයතනයේ මේ වගේ phone එකකට budget phone එකකට ගැළපෙන විදිහට add කරලා තියෙන්නේ Xiaomi ආයතනයේ. ඒ වගේම මේක platform මේක එහෙම නැත්නම් OS එක ගැන කතා කරොත් Android 9.0 ගොඩක් වෙලාවට Xiaomi ආයතනයේ ඒගොල්ලෝ sell කරන phones budget phones කියලා නැහැ. ඒගොල්ලෝ තියෙන හොඳම Android version එක add කරන්න ඒ වගේම updates ලබා දෙන්න ඒගොල්ලෝ පුළුවන් උපරිමයෙන් තමන්ගේ platform එක OS එකකින් බල ගන්නවා උපරිම තියෙන OS එක දාන්න. ඒක Xiaomi ආයතනයේ විශේෂ ලක්ෂණයක්. සාමාන්‍ය Samsung ආයතනයට වඩා Samsung ආයතනයෙන් ගොඩක් වෙලාවට budget phone වලට Android Go edition එක තමයි ඒගොල්ලෝ launch කරන්නේ Android Go edition එක insert කරලා. ඒ වුණාට මේක Android original version එකත් එක්ක සාමාන්‍ය Android version එකත් එක්ක miui කියන ඒගොල්ලෝගේ custom ROM එකත් එක්ක තමයි මේ device නිෂ්පාදනය කරන්නේ. මේකට announce කරලා දෙනවා miui 11 කියන version එක. ඒ වුණාට ශ්‍රී ලංකාවේ update එක බැලුවම ශ්‍රී ලංකාවට තාම 11 version එක update එක ඇවිල්ලා නැහැ. මම හිතනවා ළඟදීම ශ්‍රී ලංකාවට miui එකේ 11 එක ලැබෙවි කියලා. අපි මේකේ chipset එක ගැන කතා කරද්දී Qualcomm SDM 439 Snapdragon chipset එක තමයි ඒගොල්ලෝ මේකට insert කරලා තියෙන්නේ. CPU එක ගැන කතා කරද්දී octa core CPU එකක් තමයි ඒගොල්ලෝ මේකට insert කරලා තියෙන්නේ. ගොඩක් වෙලාවට අපි
Snapdragon කියන chipset එකට කැමති ගොඩක් කට්ටිය. මොකද game play කිරීමේදී එහෙම මේක ගොඩක් වටිනවා කියලා ගේමර්ස්ලා ඒ වගේම Android usersලා ගොඩක් වෙලාවට කතා කරනවා මේ වගේ chipset එකක් එන එක ඇත්තටම වටිනවා කියලා. අපි මේකේ එන විවිධ models වල විවිධ colors ගැන කතා කරොත් අපිට colors තුනකින් ප්‍රධාන වශයෙන් Xiaomi device එක දැක් ගන්න පුළුවන්. Onyx black, ruby red, ඒ වගේම sapphire blue කියන පාටවල් තුන. මේ පාටවල් තුනෙන් මගේ අතේ තියෙන්නේ මම හිතන්නේ black edition එක. මේක Onyx black edition එක. මේක සාමාන්‍ය black වලට වඩා වෙනසක් තියෙනවා කියලා ඔයාලට පේනවා මම හිතන්නේ. මේක ගොඩක් වෙලාවට බැලුවට අපිට නිකන් මේකේ තියෙනවා ගොඩක් ප්‍රොෆෙෂනල් ලුක් එකක් මේ කලර් එකේ. මේ කලර් එක ඒ වුණාට මේක මම අකමැති දෙයක් තියෙනවා. මේකදී මේ පිටිපස්සේ තියෙන ඩිසයින් එකත් එක්ක මගේ ෆින්ගර්ප්‍රින්ට් මේ ඩිසයින් එකේ හිටිනවා. ඒක මම ගොඩක් වෙලාවට අකමැති දෙයක්. ඒ වුණාට මේ ෆෝන් එකේ පිටිපස්සේ නිමාව බැලුවා පස්සේ මේක සාමාන්‍යයෙන් ගොඩක් ප්‍රොෆෙෂනල් ලුක් එකක් ගන්න ඒගොල්ලෝ උත්සාහ කරලා තියෙනවා. සාමාන්‍ය චයිනීස් ෆෝන් වල තියෙන විවිධ ලුක් වලට වඩා ඒගොල්ලෝ ප්‍රොෆෙෂනල් ලුක් එකක් දීලා දෙනවා. ඒගොල්ලෝගේ ඩිවයිස් එකට හොඳ නිමාවකුත් එක්ක. ඒගොල්ලෝ වැඩි දේවල් ඒගොල්ලෝගේ බැටරි කවර් එකේ ටයිප් කරලවත් ඒගොල්ලෝගේ බැටරි කවර් එකේ ලොකු දේවල් ඇඩ් කරලවත් නැහැ. ඒගොල්ලෝ බොහොම සරල විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ මේකේ බිල්ඩ් ක්වොලිටි ගැන කතා කරලා තින් ඒගොල්ලෝ මට කියන්න වැරද්දක් ඉතුරු කරලා නැහැ. අතන Xiaomi ආයතනයේ මේ වගේ බජට් ෆෝන් එකකට උපරිමය කරලා තියෙනවා ඒගොල්ලෝගේ බිල්ඩ් ක්වොලිටි. ඒ වගේම අපි මේක ගැන කතා කරා ගොඩක් දේවල්. ඒ වගේම අපි පිච්ච සැම්පල් කිහිපයක් මේක try කරලා බැලුවා. ඔයගොල්ලන්ට පුළුවන් අපේ වීඩියෝ එක අන්තිමට බලා ගන්න. මම මේකේ software features ගැන වෙනම වීඩියෝ එකක් ගෙනවා. මොකද Xiaomi කියන්නේ software features අතින් ඉහළින්ම ඉන්න device එකක්. අනිත් device සේරටම වඩා මේගොල්ලෝගේ MIUI කියන version එකත් එක්ක ඒගොල්ලෝ අලුත්ම විදිහට ලස්සනම විදිහට ඒගොල්ලෝ අලුත්ම apps පාවිච්චි කරලා මම දැක්ක මේ ළඟදී Play Store එකට පවා ඒගොල්ලෝගේ අලුත් app add කරලා දිනවා අනිත් කටට ගන්න පුළුවන් විදිහට. ඒ apps ඇත්තටම වටිනවා. ඒගොල්ලෝගේ file manager එකක උනත් බොහොම පිළිවෙලට තමයි ඒගොල්ලෝ ඒක සකස් කරලා තියෙන්නේ. අපි ඒක ගැන වෙන වීඩියෝ එකක් අරන් එනවා. මේ quick review එකක් නිසා අපි අනිවාර්යෙන් software features ගැන කතා කරන්න හොඳ වීඩියෝ එකක් අරන් එනවා. හැම පැත්තෙම බලලා. අද මම කතා කරේ Xiaomi Redmi 8 කියන device එක ගැන. මේ වගේ අලුත් වීඩියෝ අපි ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා YouTube channel එකේ. YouTube page එකට search කරන්න iFix ලංකා කියලා. ඔයා තමයි මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් පානේ තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙම වුණොත් තමයි මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරගමු. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ කැමති නම් like කරන්න. මේ වගේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් share කරන්න ඔයාගේ social media accounts වල. ඒ වගේම මේ වගේ අලුත් tricks tips මේ වගේ unboxing අවශ්‍ය නම් ඔයාලට තියෙන කමෙන්ට් කරන්න අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ. අපි ඔයාලා කැමති දේවල් ඉස්සරහට මේ YouTube channel එකෙන් අරන් එනවා. රැඳී ඉන්න iFix ලංකා එක.